හයි ළමයි කඩදාසි YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම ඔයාලට ලස්සන බිත්ති සැරසිල්ලක් හදන්නේ කොහොමද කියලා කියලා දෙන්න තමයි යන්නේ. ඒකට මම අරන් තිනවා A4 color, ඒ වගේම කතුරක්, fabric paint, ඒ වගේම පාට කරන්න පුළුවන් පින්සලක්, ඒ වගේම ගම්. තාමට ඕනෙනවා glue gun එක. කොහොමද glue gun එක? ටුටකින්ද ඒක තාම එන ගමන්. මම ඉතින් ඒ වගේම glue gun එක. ග්ලූ ගන් එක මම වැඩේ කරන්න කලින් ඔන් කරගන්නවා. එතකොට ගානට රත් වෙලා තියෙනවා. එහෙනම් අපි අපේ වැඩේ පටන් ගමු. මම මුලින්ම මෙන්න මේ කොලේ අරගෙන උතා ගන්න තමයි යන්නේ. ඔයාලට පුළුවන් මේ කොලේ වෙනුවට කඩදාසි කොලයක්, කැලෙන්ඩර් කොලයක් වගේ එකක් වුණත් පාවිච්චි කරන්න. මම ලේසියට මෙන්න මේ විදිහේ කොලයක් තමයි පාවිච්චි කරේ. ඊට පස්සේ මේක ටිකක් ඔතාගෙන ඇවිල්ලා මේ වගේ මැදක් හරියකට වගේ ආවට පස්සේ ගම් ටිකක් ගාලා අලව ගන්නවා. ඊට පස්සේ අපි මේ බටේ මේ කතුර අරගෙන මෙන්න මේ විදිහට කපා ගන්න ඕනේ දෙපැත්තෙන්. ඒ දෙපැත්ත ටික පණ නැහැ වගේ නේ. හින්දා පණ නැති කොටස් ටික අයින් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහේ ෆැබ්‍රික් පේන්ට් එකක් අරගෙන ඒක පාට කරගන්න තමයි යන්නේ. අපි මේක පාට කරගන්න කලින් පින්සල ටිකක් වතුරෙන් පොඟවලා ගන්න. වතුර පිටින්ම ගන්න එපා. පොඟවලා පින්සල ඊට පස්සේ ටිකක් තෙත මාත්තු කරලා ඊට පස්සේ ගන්න. එතකොට මේක හොඳට අපිට ගා ගන්න පුළුවන්. පේන්ට් එක හොඳට ගා ගන්න පුළුවන්. මම මේ විදිහේ කොටස් 10ක් හදා ගන්නවා. ඔන්න අපි ඒක කරගෙන ඉවරයි. අපි ඊළඟ වැඩේට යමු. ඊට පස්සේ මම මේ විදිහේ කොලයක් අරගෙන ඒකෙන් කොලයක් කපා ගන්න තමයි යන්නේ. කපා ගන්නවා. මෙන්න මේ විදිහේ හැඩයක් මුලින්ම කපාගෙන ඊට පස්සේ අපි මේ විදිහට තනින් තන කපා ගන්නවා. ඊට පස්සේ ඒක මෙන්න මේ විදිහට රවුන්ඩ් කරලා කපා ගන්නවා. මෙතන කොළ 4ක් එකපාර එන විදිහට තමයි මම නම්මලා අරන් තියන්නේ. අපිට මේ වගේ කොළ කීපයක්ම ඕනේ වෙනවා. ඒ විදිහට අපි කොළ ටික කපා ගත්තට පස්සේ ඔන්න ඊළඟට මල කපා ගන්න තමයි යන්නේ. ඒකට මේ විදිහේ කොටුවක් අරගෙන අපි ඒක මෙන්න මේ විදිහට මුලින්ම නමා ගන්න ඕනේ. එහෙම නමා ගත්තට පස්සේ අපි මෙන්න මේ විදිහට තමයි ඒක කපා ගන්නෙ. අපි අර කොලේ කපා ගත්ත වගේම මේකත් තනින් තන කපා ගන්නවා. කොටස් 4කට. ඊට පස්සේ අපි මේක උඩ කොටස රවුම් වෙන විදිහට මෙන්න මේ විදිහට කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ විදිහට කපාගත්ත කොටස මෙන්න මේ විදිහට අඹර ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඇඟිලි තුඩු වලින් මෙන්න මෙහෙම තියලා අඹර ගන්න ඕනේ. මම මෙතන එක හාෆ් ෂීට් එකකින් තමයි මේ ඔක්කොම ටික කපාගෙන තියෙන්නේ. එක මලකට එක හාෆ් ෂීට් එක ගානේ. අපි මේ විදිහට කොටස් ටික කපා ගත්තට පස්සේ අපි මෙතන පොඩිම කොටස් ටික කපා ගන්නේ නැහැ. ඒ කියන්නේ සෙන්ටිමීටර් 9.9 ගත්ත කොටස කපා ගන්නේ නැහැ. අපි මෙන්න මේ විදිහට මේ ටික අලව ගන්නවා ඊට පස්සේ. ඊළඟට අපි මේ කොටස් ටික ඔක්කොම එකට තියලා අලව ගන්නවා. මෙතන මේ මැද කොටසේ ලොකු හිඩසක් තියෙනවනේ. අපේ හිඩස වහන්න තමයි මේ පොඩි කොටස් දෙක ගන්නෙ. ඒක අපි කැමති විදිහකට කපාගෙන හිඩස වැහෙනකම්ම සම්පූර්ණ කරගන්න ඕනේ. මේ කොටස වැහෙනකම්ම අපි මේක අලව ගන්න තමයි යන්නේ. ඒකට අපිට කැමති විදිහකට කපාගෙන මේ අලව ගන්න පුළුවන්. මම මේකේ මැද කොටස අලවන්න ග්ලූ ගන් එක පාවිච්චි කරනවා. මොකද එතකොට ඉක්මනට අලවෙන්න ඕනේ. මැද කොටස ටිකක් අලව ගන්න ටිකක් අමාරුයි. ඔයාලා ගම් උනත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි වේලෙන ටිකක් වේලා යනවා. මම ග්ලූ ගන් එක පාවිච්චි කරන්නේ ඉක්මනට වේලෙන හින්දා. අන්න ඒ විදිහට මම පාට 3කින් මල් 6ක් හදාගෙන තියෙනවා. ඊළඟට අපි රාමුව හදාගමු. කෝටු දෙක ගානේ තියලා තමයි මම මේ රාමුව හදාගන්නේ. ඒකත් මම අලව ගන්නේ ග්ලූ ගන් එකෙන්.
විදිහට අලවගත්තට පස්සේ මම මේ පොඩි ඩෙකොරේෂන් එකක් දාගන්නවා ඒ කොළ වලින්ම. දෙපැත්තම සමානව යන විදිහට මේ විදිහට අලව ගන්නවා. අපි මේ විදිහට මේ ටික අලව ගත්තට පස්සේ අපි මේක අනිත් පැත්ත හරවලා තමයි අපේ කොළ ටික අලව ගන්නෙ. මෙන්න මේ විදිහට ඉස්සෙල්ලාම අපි කොළ ටික අලව ගන්නවා. ඔන්න අපි කොළ ටික නම් අලවගෙන ඉවරයි. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මල් ටික අලව ගන්නවා. ඒක අපි මල් ටික ලස්සනට තියාගෙන ඊට පස්සේ තමයි අලවගන්නේ. මල් ටික අලව ගත්තට පස්සේ අපේ වැඩේ ඉවරයි. ඔයාලට පුළුවන් මේක තව ටිකක් ලස්සන කරගන්න පබ්බලු එහෙම පාවිච්චි කරන්න. මම මේකට පබ්බලු එහෙම එකතු කරගත්තේ නැහැ. හැබැයි මේකට පබ්බලු එහෙම එකතු කරගත්තා නම් මේක තව ටිකක් ලස්සන කරගන්න අපිට පුළුවන්. මං හිතනවා අද ගෙනාපු නිර්මාණයත් ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ගෙදර ලස්සන කරගන්න මේ නිර්මාණයත් එකතු කරගන්න. ඉතින් ඔයාලා මේ නිර්මාණයට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම යාළුවොත් එක්ක බලන්න ෂෙයා කරන්න. ඔයාලා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ ලස්සන නිර්මාණයක් අරගෙන එනකම් හරි සිමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.